බොරු සමාජ මත වඩනා ගන්න එපා මේ වෙනකොට පිස්සියා පරිශ්‍රම සිදු කරමින් යම ඒ වගේම නලින් බණ්ඩාර ඇවිල්ලා කියලා ගියා මෙතන ඇවිල්ලා ඒගොල්ලෝ ඇදවලු 80ක් මේ නිවාසිකාගාර එයින් 32000ක් විශ්වවිද්‍යාල වලට දෙන්න පුළුවන් මම හිතන්නේ අමතු සභාව කරු අමතුමා මම හිතන්නේ විශ්වවිද්‍යාල වලට ඇතුළත් කරන්නේ 40000කට කිට්ටු ප්‍රමාණයක් එතකොට මේගොල්ලෝ ඊට කලින් ඇඳවල් තිබුණම නැද්ද විශ්වවිද්‍යාල වල තිබුණම නැද්ද ඕගොල්ලෝ විතරද 32000 දුන්නේ අපි අහනවා එන 32000 දුන්න අපි 40000 දක්වා වැඩි කළේ විශ්වවිද්‍යාලට ඇතුළත් කරන ප්‍රමාණය ඕගොල්ලෝ වැඩි කරේ නැහැ විශ්වවිද්‍යාල වලට ඇතුළත් කරන ප්‍රමාණය ඒ නිසා බොරු මාධ්‍ය සංදර්ශන බොරු මාධ්‍ය සංදර්ශන පවත්වන්න දෙපයි කියන එක බොහොම පැහැදිලිව අපි ප්‍රකාශ කරන්න ඕනේ ඒ වගේම අපි කතා කරන අද පෝට් සිටි ගැන කතා කරනවා අද පෞගිය කාලේ චීන කොලනියක් බවට පත් කරනවා කියලා කතා කරනවා අද එදා හම්බන්තොට වරාය චීනට විකුණලා ඒවට විරුද්ධව අපි කටයුතු කරාම එතකොට මෙව්වා ඇටිකිලක් ආපු රිලව් වගේ ඇටිකේල් කාපු රිලව් වගේ තමයි හිටියේ කතා නොකර අද කතා කරන්න එනවා ම චීන කොලනිය ගැන අපි ආනෝ විපක්ෂල එදා කොයිද හිටියේ කියලා අපි ඒවට විරුද්ධව අරගල කරේ අද අපි ඒවට විරුද්ධව උද්ඝෝෂණය කරාම අද හරයෙන් ගැන කතා කරන්න එනවා අපි වල හිරේ දැම්මා දවස් 40ක් අපි හම්බන්තොට වරාය හිරේකට හිටියේ හම්බන්තොට වරාය විරුද්ධව අපි උද්ඝෝෂණය කරාම අපි ඒවට විරුද්ධව පාරට බැස්සම අපි ඒ තුල තමයි අපි වැඩ කටයුතු කරේ අපි අල්ලලා නිකන් තාමත් බී වාර්තාවක් ඉදිරිපත් කළා නැහැ ඔව් ආන්ඩර් ඔනරබල් මෙම්බර් වෙන ජනාධිපතිතුමා ඒ කාලේ කියලා තිබ්බා තමන් බලයට ආපු ගමන් හම්බන්තොට වරායේ ගිවිසුම අවලංගු කළා ආපහු ගන්නවා කියලා. ඉතින් තාම ගන්නෙ නැත්නම් දැන් 20 වෙනි සංශෝධනයක් තියෙනවා 3න් 2ගේ බලයක් තියෙනවා. ඔච්චර ලොකු බලයක් තියගෙන ඇයි ඇයි බය වෙන්නේ ගන්න? ඔයාලා ගිවිසුම ගාල්ලනේ ගන්න බැරි විදියට කුපාඩි විදියට අවුරුදු 200කට දුන්නේ. 198 කට දුන්නේ. ආයෙ ගන්න බැරි වෙන්න. ආයෙ ගන්න බැරි වෙන්න දුන්නේ. අද කතා කරන්න නේද? කොයිද හිටියේ ගන්නවනම්? අද ගන්න කියනවනේ එදා දෙනකොට කොයිද හිටියේ? එදා කොයිද හිටියේ දෙනකොට? අද කතා කරන ලැජ්ජ නැතුව චීන අම්මා චීනගෙන අද අපිට ඕන වෙලා තියෙන්නේ පෝට් සිටි ව්‍යාපෘතිය නවත්තලා අපේ රටේ ආර්ථික මර්මස්ථානය ඒක දියුණු කරන්නේ නැතුව අපි ආර්ථික වශයෙන් කඩා වටන්න ඒ නිසා අපි ඒ ආර්ථික අභියෝග වලට මුහුණ දෙමින් කඩා වැටුණු ආර්ථිකය කඩා වැටුණු ආර්ථික අපි නැවත ගොඩ එන්න තමයි අපි වැඩ කටයුතු කරන්නේ අද වැක්සින් වල පක්ෂයක් තියෙනවා ඒක මොකද මුළු ලෝකෙම එකපාර එකවර ඉල්ලුමක් තියෙනවා ඉල්ලුමට අනුව සැපියුමක් ලබා දීමට හැකියාවක් නැහැ ඒ මහා ප්‍රබල රාජ්‍යයන් ඒව අවශ්‍ය ප්‍රමාණයට වඩා අරගෙන තියෙනවා අපි රාජතාන්ත්‍රික මට්ටමින් ඒව ලබා ගැනීම සඳහා අවශ්‍ය කරන ඒ කටයුතු ටික කරනවා මේගොල්ල මොනවද කිව්වේ පෞගිය කාලේ මේගොල්ල කිව්වේ විපක්ෂ නායකතුමා මුලින්ම මොනවද කිව්වේ මුලින්ම කිව්වා කොරෝනා වසන්තයේ මුල් අවධියේ පාර්ලිමේන්තුව කැඳවන්නේ කියලා කිව්වා දැන් පාර්ලිමේන්තුව කැනවල දැන් තියෙනවනේ පාර්ලිමේන්තුව මොකද්ද දුන්නේ යෝජනා මොනවද දුන්නේ විකල්ප එකක් කියන්නේ විකල්පයක් දුන්න දෙයක් මොනවද කරේ මුලින්ම කිව්වා පාර්ලිමේන්තුව කැඳවන්න කියලා ඒ දවස්වල ඊට පස්සේ කිව්වා පැකිනිල් බොන්ඩ් කියලා අද සජිත් හිටියනම් එහෙම පැකිනිල් තමයි බොන්ඩ් වෙන්නේ රටේ ජනතාවට අද පැකිනිල් තමයි පවන්නේ එන්නත් නෙමෙයි දෙන්නේ අද කතා කරත් වෙනවා ඒ වෙලාවකට මොනවද කියන්නේ රට වහන්න කියනවා තවත් වෙලාවකට රට අරින්න කියනවා ඊට පස්සේ ආජාතින් අතර ආගම් අතර මතභේද හැදුවා මේ භූම දානේ දාදානයිද කියන ප්‍රශ්නේ පිළිබඳව සෝදි නැතික සංගිද්ධියාව නැති කරන්න වැඩ කටයුතු කරා විපක්ෂයේ විසින් ඒකයි කරේ ඒ වසංගතය පිළිබඳව මේ වෙලාවේ අපි ලෝකේ කාටවත් හොයාගන්න බැරි තත්ත්වයක් තුල තමයි භූම දානය කර ආදානය කරන්න කටයුතු කරේ ඉන් පස්සේ තමයි අවශ්‍ය කරන උපදෙස් මත අපි ඒ අවශ්‍ය කරන පාසු කරන ටික දුන්නා breaking.lk